DP Kids එක එකතු වෙලා ඉන්න පුංචි දුවල පුතාලට ආයුබෝවන්. ඉතින් පුංචි දුවේ පුතේ ඔන්න වෙනද වගේම අදත් මම ඇවිල්ලා ඉන්නවා. හරි ලස්සන ක්‍රාෆ්ට් එකක් කරන්නේ කොහොමද කියලා ඔන්න ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඉතින් මොකද්ද අපි අද කරන්න යන්නේ මොනවද ඒකට අවශ්‍ය වෙන්නේ කියලා අපි මුලින්ම බලමු. ඔන්න වෙනද වගේම හරි සරල දේවල් වලින් අපි කරන නිසා පුංචි දේවල් ටිකක් විතරයි. අපිට කාඩ්බෝඩ් එකක් ඒ වගේම A4 කොලයක්. ලස්සන පියාඹන කුරුල්ලෙක්. සිවිලි මේ එල්ලන්න කොහේ හරි එල්ලන්න. හරි ලස්සන කුරුල්ලෙක් තමයි අද මම හදන්න බලාපොරොත්තු වෙන්නේ. ඔන්න ඉතින් මම වෙනද වගේම සූදානම් කරගෙන ඇවිල්ලා ඉන්නවා කුරුල්ලෙක් ඇඳගෙන කාඩ්බෝඩ් එකකින්. හැබැයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙනවා මේ කුරුල්ල ඇඳගන්නේ කොහොමද කියලා. ඔන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් කාඩ්බෝඩ් එකකින් ලස්සන මේ කුරුල්ල ඇඳගෙන මෙන්න මේ විදිහට කපා ගන්න. හරි සරලයි පුංචි දුවේ පුතේ. ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට ඔන්න විදිහට මේ කුරුල්ල ඇඳගෙන මේක කපාලා වෙන් කරගත්තට පස්සේ තමයි මට මෙන්න මේ විදිහට එන්නේ. ඉතින් ඔන්න ඊට පස්සේ අපි මොකද්ද කරන්න කියලා බලමු. අපි ගන්නවා A4 කොළ කොටසක් මෙන්න මේ වගේ පොඩි කොටසක් අරගෙන මෙන්න මේක අපි ගන්න ඕනේ පුංචි දුවේ පුතේ ඕගොල්ලෝ මේ කපාගත්ත කුරුල්ලගේ ප්‍රමාණයට සරිලන්න. මේකෙන් අපි හදන්න බලාපොරොත්තු වෙන්නේ මෙයාගේ පිහාටු. එතකොට ඕගොල්ලෝ කපන්න බලාපොරොත්තු වෙන මෙන්න මේ ගන්න A4 කොළය මෙයාගේ ප්‍රමාණයට සරිලන විදියට යාට තටු හදා ගන්න පුළුවන් විදියට තමයි ගන්න ඕනේ. ඉතින් මෙන්න මේක අරගෙන මෙන්න මේ විදියට අපි නමාගමු. ඒ නමාගෙන මේක දිග හැරලා පුංචි දුවේ පුතේ ඒ නැමුම් පාරවල් ඔස්සේ දෙපැත්තට නවා ගන්න. මේ පැත්තට එකයි නැවත මේ පැත්තට එකයි. මේ විදිහට නවා ගත්තට පස්සේ මේක දිග හැරියම ඔයගොල්ලන්ට ලස්සනට මෙයාගේ තටු විදියට මේක පේනවා. මෙන්න මේ විදිහට මේක දෙපැත්තට නවා ගන්න. ඊට පස්සේ මෙන්න මේකේ ප්‍රමාණය අපි මෙන්න මෙයාගේ පුතේ ලකුණු කරගෙන මෙන්න මේ කොටස අපි සිදුරු කරගන්න ඕනේ. මේ A4 කොලේ අපි නමාගත්තු කොටස දාන්න පුළුවන් වෙන විදියට. මේ පිහි කතුරු භාවිතා කරනකොට පුංචි දුවල පුතාලා හරි පරිස්සමෙන් පුළුවන් නම් ඔයගොල්ලෝ ඒ සඳහා වැඩිහිටියෙක්ගේ උදව් උපකාර ගන්න. ඔන්න ඊට පස්සේ පුංචි දුවේ පුතේ අපි මේ කපාගත්තු කොටස ඇතුලෙන් මෙන්න මේක මෙන්න මේ විදිහට මැදට වෙන්න. යොදාගෙන ඔන්න අපි තටු ටික මෙන්න මෙහෙම පේන්න දිග අරගන්න. ඔන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් තවත් පුංචි සිදුරක් විදගෙන මෙයාව එල්ලන්න මොකක් හරි අපි නූලක් ඒ වගේ එල්ලන්න පුළුවන් දෙයක් ගැට ගහගෙන ඔයගොල්ලෝ එල්ලන්න බලාපොරොත්තු වෙන සීලි මේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පාඩම් කරන තැන වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ පාසලේ නිර්මාණයක් වෙන්න පුළුවන්. ඔන්න මේ වගේ අපි දැන් අදත් කියලා දෙන්නේ එක නිර්මාණයක් කරන විදිය. ඔයගොල්ලන්ට පුළුවන් පුංචි දුවේ පුතේ නිර්මාණ ගණනාවක්. ඒ කියන්නේ මේ වගේ කුරුල්ලෝ එක එක පාටින් රතු පාට ඔයගොල්ලෝ කැමති පාට පුංචි දුවදරුවෝ කැමති පාටට මෙන්න මේ වගේ කුරුල්ල හදාගෙන ඔන්න ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදියට හරි ලස්සන නිර්මාණයක් එල්ලන කුරුල්ලෙක් හදාගන්න. ඔන්න ඔය පාඩම තමයි අපි අද DP Kids එක එකතු වෙලා ඉන්න පුංචි දුවල පුතාලට හරි සරලව නිර්මාණයක් කරන්නේ කොහොමද කියලා දුන්නා.